නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, බුදුරජාණන් වහන්සේ නමක් ලෝකයට පහළ වෙන්නේ තමන් ධර්මය අවබෝධ කරලා පිරිනිවන් පාන්න නෙවෙයි. අපගේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත් වුණාට පස්සේ මාරයා ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට පිරිනිවන් පාන්න ආරාධනා කරා. බුදුරජාණන් වහන්සේ මාරයාට වදාලා, මම විතරක් ධර්මය අවබෝධ කරලා පිරිනිවන් පාන්න නෙවෙයි බුදු කෙනෙක් පහළ වෙන්නේ. යම් කාලයක භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා යන සිව්වණක් පිරිසම ධර්මදර විනයදර ධම්මානුධම්ම ප්‍රතිපදාවෙන් යුක්ත වෙන, අනුන් විසින් වාද විවාද කරද්දී ඒවට ධර්මානුකූලව වාද විවාද කරන්න භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වණක් පිරිසම දක්ෂ වෙනවද ඒ තාක් මම පිරිනිවන් පාන්නේ නැහැ කියලා. ඉතින් පින්වත්නි, බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙන ප්‍රධාන අරමුණ තමයි ධර්ම ප්‍රචාරය. ඉතින් ඒ වගේ අද මේ බුදුරජාණන් වහන්සේ නමක් ලෝකයට පහළ වෙලා ධර්මය ප්‍රචාරය කරන්න බුදුරජාණන් වහන්සේ අවුරුදු 45ක් තමන්ගේ මුළු ජීවිතේම කැප කරා. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන්ටත් උදාලේ ඔබත් ධර්මයේ හැසිරෙන ගමන් අන් අයටත් ධර්මයේ වදාරන්න. ඒ අයගේ සැප පහසුව පිණිස. ඉතින් අද දවසේ මේ ධර්ම දේශනාව සඳහා, මේ ධර්ම ප්‍රචාරය සඳහා, මේ සම්ප්‍රසාදනීය දහම් දේශනාව සඳහා අනුග්‍රහය දක්වන්නේ ඕස්ට්‍රේලියාවේ පර්ත් නගරයේ වෙසෙන පින්වත් නිලංක බණ්ඩාර සහ ශනෝපා බණ්ඩාර යන දෙපළ විසින්. ඉතින් පින්වත්නි, අද මම මේ පින්වතුන්ට කියලා දෙන්න හදන සූත්‍ර දේශනාව බුදුරජාණන් වහන්සේ බ්‍රාහ්මණයෙකුට වදාළ දේශනාවක්. මේ දේශනාව කෙලින්ම නිවනටම අරමුණු කරගෙන වදාළ දේශනාවක්. පින්වත්නි, මේ දේශනාවේ නම තමයි ගණක මොග්ගල්ලාන සූත්‍රය. මේ ගණක මොග්ගල්ලාන බ්‍රාහ්මණයා බුදුරජාණන් වහන්සේ මිගාරමාතු ප්‍රාසාදයේ වැඩ සිටිනකොට එදා ගණක මොග්ගල්ලාන බ්‍රාහ්මණයා භාග්‍යවතුන් වහන්සේ බැහැ දකින්න පැමිණියා. මෙයා රජගහ නුවර වෙසෙන බ්‍රාහ්මණයෙන්. බුදුරජාණන් වහන්සේ මෙයා සවැත් නුවරට ආවට පස්සේ වෙළඳාම් කටයුතු වගේකට බුදුරජාණන් වහන්සේත් බැහැ දැකලා යන්න ඕන කියලා හිතුණා. ඉතින් පූර්වාරාමයේ අපගේ භාග්‍යවතුන් වහන්සේ වැඩ හිටියේ. මේ ගණක මොග්ගල්ලාන බ්‍රාහ්මණයා බුදුරජාණන් වහන්සේ හම්බෙන්න ගිහිල්ලා දැන් බුදුරජාණන් පූර්වාරාමයේ පින්නත්නි තට්ටු දෙකක් තියෙනවා. යට තට්ටුවයි උඩ තට්ටුවයි. බුදුරජාණන් වහන්සේ වැඩ හිටියේ උඩ තට්ටුවේ. මේ ගණක මොග්ගල්ලාන බ්‍රාහ්මණයා පඩිපෙළ දෙකේ උඩ නැගලා ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ ඉස්සරහා වන්දනා කරන්නේ නැතුව පැත්තකින් ආචාර කරලා ඉඳගන්නවා. ඉඳගෙන බුදුරජාණන් වහන්සේත් එක්ක සතුරු සාමිචියේදීලා මේ ගණක මොග්ගල්ලාන බ්‍රාහ්මණයා මේ ප්‍රශ්නයක් අහනවා. මොකක්ද අහන ප්‍රශ්නේ? බවත් ගෞතමයන් වහන්සේ, මේ මිගාර මාතු ප්‍රාසාදයේ පඩිපෙළෙහි අන්තිම කෙළවර දක්වාම අනුපිළිවෙලක් තියෙනවා. ඒක අනුපිළිවෙලකට හදලා තියෙන්නේ. දැන් මම මේ නගගෙන ආපු පඩිපෙළ බලන්න. ඒකේ පළවෙනි පඩියෙන් පටන් අරගෙන දෙවෙනි පඩිය, තුන්වෙනි පඩිය මෙහෙම තමයි පඩිපෙළ කෙලින්ම තියෙන්නේ. ඒකේ පටන් ගන්න අනුපිළිවෙලක් තියෙනවා. අනුපිළිවෙලින් කරන වැඩපිළිවෙලක් තියෙනවා පඩිපෙළ හදන්න. ඉතින් බවත් ගෞතමයන් වහන්සේ මේ පඩිපෙළෙත් අනුපිළිවෙලින් කරන ක්‍රමයක් තියෙනවා. ඒ වගේම බවත් ගෞතමයන් වහන්සේ
මේ බ්‍රාහ්මණයන්ගේ ඉගෙනීම් වල මේ බ්‍රාහ්මණයෝ ඉගෙන ගන්නවා, වේදී ඉගෙන ගන්නවා. මේ වගේ තියෙන අනුපිළිවෙලින් හික්මීමක්. බ්‍රාහ්මණයෝ කෙලින්ම ආපු ගමන් මේ ඉහළ දේවල් උගන්වන්නේ පුංචි දෙයින් පටන් අරගෙන ඒ බ්‍රාහ්මණයන්ගේ වැඩපිළිවෙලක් තියෙනවා අධ්‍යාපනය ලබා දෙන්න. අනුපිළිවෙලින් කිරීමක් තියෙනවා. අනුපිළිවෙල ප්‍රතිපදාවක් තියෙනවා. ඒ විදිහට තමයි මේ බ්‍රාහ්මණයෝ ධර්මය උගන්වන්නේ. ඒ වගේම බවත් ගෞතමයන් වහන්සේ ධනුර්දේව මේ ඊතල විදින අය, ශිල්ප උගන්වන අය ඒ කට්ටියගේ යම් කිසි පිළිවෙලක් තියෙනවා. පිළිවෙලින් හික්මීමක් තියෙනවා. පිළිවෙලින් ප්‍රතිපදාවක් තියෙනවා. ආපු ගමන් ඒ කට්ටියට දුන්නා ඊතලේ අතර දීලා දැන් ඉලක්කෙට විදින්න කියලා කියන්නේ ඒ කට්ටිය මුලින් ඉඳන් පිළිවෙලින් හික්මීමක් තියෙනවා. ඉතින් බවත් ගෞතමයන් වහන්සේ මේ මම ගණකාධිකාරිවරයෙන් ඉතින් අපි ගණන් උගන්වන කොටත් අපේ ළමයින්ට අපි අනුපිළිවෙලින් හික්මීමක් තියෙනවා. අනුපිළිවෙල කිරීමක් තියෙනවා. අනුපිළිවෙල ප්‍රතිපදාවක් තියෙනවා. අපි ආපු ගමන් ළමයින්ට ලක්ෂය කියන්නේ මේකයි, කෝටිය කියන්නේ මේකයි කියලා එකපාරටම කියලා දෙන්න යන්නේ. අපි එක කියන්නේ එකයි, දෙක කියන්නේ දෙකයි, තුන කියන්නේ තුනයි කියලා මෙහෙම පිළිවෙලින් අපි උගන්වනවා. මුලින් ඉඳන් පටන් ගන්නවා. ඉතින් බවත් ගෞතමයන් වහන්සේ මේක මේ හැමතැනම දකින්න තියෙන දෙයක් අනුපිළිවෙල කියන්නේ. බවත් ගෞතමයන් වහන්සේගේ ධර්මයේත් අනුපිළිවෙලක් පෙන්වන්න පුළුවන්ද? බවත් ගෞතමයන් වහන්සේ දේශනා කරන මේ ධර්මයෙන් අනුපිළිවෙල ප්‍රතිපදාවක් තියෙනවද කියලා මේ බ්‍රාහ්මණයා බුදුරජාණන් වහන්සේගෙන් ඇහුවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් බ්‍රාහ්මණය මේ ධර්ම විනය තුලත් අනුපිළිවෙලින් හික්මීමක් තියෙනවමයි. අනුපිළිවෙල ප්‍රතිපදාවක් තියෙනවමයි. අනුපිළිවෙලින් කිරීමක් තියෙනවමයි. පින්වත් බ්‍රාහ්මණය ඒක මේ වගේ දෙයක්. දක්ෂ වූ අශ්ව පුහුණු කරන කෙනෙකුට අශ්වය පුහුණු කරන කෙනෙකුට දැන් අශ්වය පුහුණු කරන කෙනෙකුට ඒ අශ්වය පුහුණු කරන කෙනා හැම අශ්වයාම පුහුණු කරන්න ගන්නෑ. ඒ අශ්වයා දිහාත් බලලා ඌ සටකපට මායා නැති තමන්ගේ ගති ලක්ෂණ විවෘත කරන හොඳ නිරෝගිමත් හොඳ අශ්වයෙක් තමයි මේ අශ්වයා පුහුණු කරන කෙනා හොයාගන්නේ. බාල වර්ගයේ අශ්වය අරගෙන පුහුණු කරන්න හදන්නේ. ඒ වගේ බ්‍රාහ්මණය ඔහුටත් හොඳ වර්ගයේ අශ්වයෙක් හම්බුනාට පස්සේ මුලින්ම කරන්නේ කටකලියාව දාන එක. අශ්වයා කැලෙන් අල්ලගෙන ආවට පස්සේ ඌ දඟලන වැඩි ඒ නිසා උඩ ඉස්සෙල්ලාම කරන්නේ මේ කටකලියාව දානවා. කටකලියාව දැම්මහම ඌ යම් තාක් දුරට පහළණි වෙනවා. බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් බ්‍රාහ්මණය තථාගතයන් වහන්සේද කලින් ඉක්මවාලිය යුතු සත්පුරුෂ ලැබුණ විට හික්මවාලිය යුතු සත්පුරුෂයෙක් ලැබුණ සටකපට මායා නැති බුදුරජාණන් වහන්සේ එක තැනක වදාලා මංගාවට හික්මෙනවා නම් සටකපට මායා නැති අවංක සත්පුරුෂයෙක් මංගාවට එනවා නම් මං අවවාද කරනවා. ඔහු ඒ අවවාද පිළිපැදලා ඒ විදිහටම කරොත් හවස අවවාද අනුශාසනා කරනකොට උදේට ධර්මය අවබෝධ කරනවා. උදේට අවවාද අනුශාසනා කරොත් හවස් වෙදි ධර්මය අවබෝධ කරනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ ගාවට මේ වගේ සටකපට මායා නැති සත්පුරුෂයෙක් ආවොත් ඔහු ඉස්සෙල්ලාම ප්‍රාතිමෝක්ෂ සංවර සීලයේ හික්මවනවා. බුදුරජාණන් වහන්සේ මේ බ්‍රාහ්මණය වදානවා බ්‍රාහ්මණය මම ඉස්සෙල්ලාම කරන්නේ ප්‍රාතිමෝක්ෂ සංවර සීලයෙන් හික්මවනවා. යහපත් ඇවතුම් පැවතුම් වලින් යුක්ත වෙන්න කියලා. කුඩා වරදෙත් බය දකින්න කියලා. මම යාට ශික්ෂාපදවල සමාදන් වෙන්න කියලා උගන්වනවා. බුදුරජාණන් වහන්සේ ඉස්සෙල්ලාම කරන්නේ තමන් ගාවට එන ධර්මයේ හැසිරෙන්න කැමති සත්පුරුෂයාට සිල්පද කියලා දෙනවා. පින්වත්නි සිල්පද වලින් කරන්නේ අපගේ කයයි වචනයයි සංවර කරන එක. ඒක හරියට මේ වගේ දෙයක්. ඔබ හිතන්න ඔබට ගොඩාක් හැඩි වෙච්ච කාමරයක් අස් කරන්න දෙනවා. අස් කරන්න දුන්නට පස්සේ ඔබ ඉස්සෙල්ලාම එතන ඒ දිහා බලලා තියෙන ලොකු ලොකු කුණු කසල කෑලි නේද ඉස්සෙල්ලාම එන් කරන්නේ. ඉස්සෙල්ලාම කැඩිච්ච පුටු තියෙනවා නම් ඒ වගේ ලොකු ඇහැට ඉස්සෙල්ලාම පේන්නේ ලොකු ලොකු දේවල්නේ. ඒ වගේ අපි ලොකු ලොකු දේවල් ඉස්සෙල්ලාම අයින් කරනවා අපිට කාමරය අස් කරන්න දුන්නාට පස්සේ. ඒ වගේ පින්වත්නි බුදුරජාණන් වහන්සේ අපේ ජීවිතයේ තියෙන ගොරෝසු අකුසල් ඉස්සෙල්ලාම ගොරෝසු අකුසල් අයින් කරනවා. ඒක අයින් කරන්නේ කයයි වචනයයි සංවර කරගන්න සිල්පදවල සමාදන් කරවලා. සතුන් මරන්න එපා. සතුන් මරනවා කියලා කියන්නේ ගොරෝසු අකුසලයක්. බරපතල අකුසලයක්. ඉස්සෙල්ලාම මේ සතුන් මරන්න එපා, හොරකම් කරන්න එපා.
වැරදි කාම සේවනයේ යෙදෙන්න එපා කියලා ප්‍රධාන අකුසල් පෙන්නලා දීලා මේ වගේ වැළකී සිටින්න කියලා දීලා ප්‍රාතිමෝක්ෂ සංවර සීලය කියලා දෙනවා. කයයි වචනයයි සංවර කරගන්න උගන්වනවා. මේක තමයි බුදුරජාණන් වහන්සේ ගාවට ඉස්සලාම එන කෙනෙකුට බුදුරජාණන් වහන්සේ ඉස්සලාම් කරන්නේ. බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් බ්‍රාහමණය යම් දවසක භික්ෂුව සිල්වත් වෙනවා. දැන් එයා සිල්වන්තයි. එයා ප්‍රාතිමෝක්ෂ සංවර සීලෙන් යුක්ත වෙලා, ඇවතුම් පැවතුම් වලින් යුක්ත වෙලා, යහපත් ඇවතුම් පැවතුම් වලින් යුක්ත වෙලා, කුඩා වරදෙත් බය දකිනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ආයෙත් කතා කරනවා. කතා කරලා මොකද කියන්නේ? භික්ෂුව දැන් ඔයා මේ ඇස සංවර කරගන්න. මොකද්ද සංවර කරගන්න කියන්නේ? ඇස සංවර කරගන්න. භික්ෂුව දැන් ඔයා කන සංවර කරගන්න. ඔයා දැන් නාසය සංවර කරගන්න. දිව සංවර කරගන්න. කය සංවර කරගන්න. මනස සංවර කරගන්න. පින්වත්නි සීලයෙන් ගොරෝසු අකුසල් ලැයින් කරාට පස්සේ ඊළඟට හම්බෙනවා තව අකුසල් කොටාසයක්. ඒක සංවර කිරීමෙන් ප්‍රහාණය කරන්න ඕන දෙයක්. ඇසට පේනවා ප්‍රියමනාප රූප. ඒවා දකිනකොට කෙලෙස් හට ගන්නවා. ඒ නිසා කෙලෙස් හට ගන්න දෙන්න එපා. මේ ඇහැ සංවර කරන්න. මේ කනට ඇහෙනවා ශබ්ද ඒ වගේ කෙලෙස් හට ගන්නවා. කෙලෙස් හට ගන්න දෙන්න එපා. කන සංවර කරගන්න. බුදුරජාණන් වහන්සේ වදාළා ආයතන 6 සංවර කරගන්න. ඒ වගේ කෙලෙස් වැగిරෙන්න දෙන්න එපා. ඒ වගේ කෙලෙස් වැగిරුණොත් වෙන්නේ සිල්පද මනාකොට ආරක්ෂා කරගන්න බැරි වෙනවා. සිල්පද කැඩෙනවා. බුදුරජාණන් වහන්සේ සිල්පද ආරක්ෂා කරන කෙනාට ඉන්ද්‍රිය සංවරයේ යෙදෙන්න කියලා ඊළඟට වදාරනවා. ඇස, කන, නාසය, දිව, කය, මනස මේ ආයතන 6 මනාකොට සංවර කරගන්න කියලා බුදුරජාණන් වහන්සේ ඊළඟට මේ භික්ෂුවට වදාරනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාලා එතකොට පින්නා බ්‍රාහමණය යම් දවසක භික්ෂුව සංවර කරගත් ඉඳුරංගයෙන් යුක්තව ඉන්නවද? දැන් මේ භික්ෂුව මනාකොට ඉන්ද්‍රිය සංවර කරගෙන හොඳින් සිල්පද ආරක්ෂා කරගෙන ඉන්නවා. ඊට පස්සේ ඒ වගේ ඉන්නකොට තථාගතයන් වහන්සේ ඔහුව වැඩි දුරටත් හික්මවනවා. බුදුරජාණන් වහන්සේ දැන් මේ භික්ෂුව දිහා බලලා ඒ භික්ෂුව තව දුරටත් හික්මවනවා. කොහොමද හික්මවන්නේ? පින්වත් භික්ෂුව දැන් ඉන්න, ඔයා මෙහෙ ඉන්න, ඔයා සිල් සමාදන් වෙලා ඉන්නේ. ඔයා ඉන්ද්‍රිය සංවර කරලා ඉන්නේ. දැන් ඔයා අවබෝධයෙන් යුතුවම දන් වළඳන්න පුරුදු වෙන්න. ඔය ඉන්ද්‍රිය සංවර කරගෙන පින්නපාතේ වඩින්න, සීලය මනාකොට ආරක්ෂා කරගන්න. ඒක කරන ගමන් ඔබ මනාකොට ආර්ථය දැනගෙන දානි වළඳන්න. පටිසංකායෝනිසෝ පිණ්ඩපාතං පටිසේවි. නුවණින් විමසලා දානය ගන්න. හොඳට නුවණින් විමසලා ආහාර ගන්න. මේ ආහාර ගන්නේ ජවය පිණිස නොවේ. මත්වීම පිණිස නොවේ. ඇඟපත සැරසීම පිණිස නොවේ. ශාරීරික අඩුතෙන් මසින් පුරවා ගන්න නොවේ කියලා හොඳට සිහිනුවණින් කල්පනා කර කර දානි ගන්න. මම මේ දානි ගන්නේ මේ ශාරීරික පැවැත්ම පිණිස විතරයි කියලා සිහිනුවණින් කල්පනා කර කර දානි ගන්න. බෙහෙස සංසිඳවා ගන්න විතරයි මම මේ දානි ගන්නේ කියලා සිහිනුවණින් කල්පනා කර කර දානි ගන්න කිව්වා. බඹසර ජීවිතයට රුකුල් දීම පිණිසයි මම මේ දානය ගන්නේ කියලා සිහිනුවණින් කල්පනා කර කර දානය ගන්න කිව්වා. ගන්න දාන වේලක් කටක් ගානේ බත් කටක් ගානේ මේක සිහිපත් කර කර ඔයා කෑම දානි ගන්න කියලා කිව්වා. යම් කිසි පැරණි බඩගිනි වේදනාවක් තිබ්බනම් ඒ බඩගිනි වේදනාව නැති කරලා දාන්නයි මම මේ දානි ගන්නේ. අලුතෙන් බඩගිනි වේදනාව හට ගන්නවද? ඒ බඩගිනි වේදනාව හට ගන්න නැතුව ඉන්නයි මම මේ දානි ගන්නේ. එහෙම කියලා නුවණින් විමසලා දානි ගන්න කිව්වා. මගේ ජීවිතේ නිවැරදි ලෙස පවත්වා ගන්න විතරයි මම මේ දානි ගන්නේ කියලා සිහිනුවණින් කරුණු සලකලා දානි ගන්න කිව්වා. බලන්න පින්වත්නි ඉන්ද්‍රිය සංවර කරගත්තට පස්සේ ඊළඟට එන අකුසලයේ තමයි දානයට ගිජු වෙන එක. ආහාරයට ගිජු වෙන එක. බුදුරජාණන් වහන්සේ මේ භික්ෂුවට වදාරනවා ඔබ ආහාරයේ අර්ථය දැනගෙන දානි වළඳන්න. පින්වත්නි
ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාරනවා පින්න බ්‍රාහ්මණය යම් දවසක භික්ෂුව දානය පිළිබඳ අවබෝධයෙන් යුක්තවම දානය වළඳනවා නම් දැන් මෙයා සීලියත් සංවර වෙලා ඉන්ද්‍රිය සංවර කරගෙන මනාකොට අර්ථය දැනගෙන දානයත් වළඳනවා නම් පින්න බ්‍රාහ්මණය මම ඊළඟට කරන්නේ ඒ භික්ෂුව වැඩිදුරටත් හික්මවනවා. කොහොමද වැඩිදුරටත් හික්මවන්නේ? භික්ෂුව දැන් ඔබ නිදි වරාගෙන භාවනා කරන්න. දැන් මෙයාගේ හිතට මේ භික්ෂුවගේ හිතට ඉන්ද්‍රිය අසංවර වීමෙන් එන අකුසල් හිතේ හටගන්නේ. ගොරෝසු අකුසල් වලින් එන පසුතැවිල්ල හිතට එන්නේ නැහැ. ආහාරයට ගිජු නැහැ. මොකද එයා දැන් ඒක ලස්සන පුරුදු කරලා තියෙන්නේ. පුරුදු කරාට පස්සේ බුදුරජාන් වහන්සේ දැන් මේක වදාරන්නේ ඔයා නිදි වරාගෙන භාවනා කරන්න. කලින් කාරණා තුන පුරුදු කරලා තිනකොට මෙයාට දැන් නිදි වරාගෙන භාවනා කරනවා කියලා කියන එක කරන්න අමාරු කටයුත්තක්ද? එයාට කරන්න අමාරු කටයුත්තක් නෙමෙයි. මොකද එයාගේ හිත දැන් සැහැල්ලුයි, අකුසල් වලින් නිතර වැටකන්නේ නැහැ. එයාට දැන් නිදි වරාගෙන භාවනා කරන්න පුළුවන්. එහෙනම් භික්ෂුව දැන් ඔබ නිදි වරාගෙන භාවනා කරන්න පුරුදු වෙන්න. මෙහෙමයි ඒක කරන්න ඕනේ. දවල් කාලයේදී සක්මන් කරන්න. දවල් කාලයේදී සක්මන් කරමින් සක්මන් කරලා අමාරු වුණොත් වාඩි වෙලා භාවනා කරන්න. වාඩි වෙලා භාවනා කරලා අමාරු වෙනකොට සක්මන් කරන්න. මේ විදිහට ඉඳගනිමින් වාඩි වෙමින් ඉඳගනිමින් වාඩි වෙමින් ඔයා මේ හිත කෙලෙස් වලින් නිදහස් කරන්න උත්සාහ කරන්න. නිදි වරාගෙන භාවනා කරන්න. මේ හිතේ තියෙන පංච නීවරණ ධර්මයන් බැහැර කරමින් මේ හිත පිරිසුදු කරන්න. ඊට පස්සේ රාත්‍රියේ මුල් යාමේදී ඒත් අර වගේම සක්මන් කරමින් ඉඳගනිමින් මේ හිතේ තියෙන පංච නීවරණ ධර්මයන් බැහැර කරමින් පංච නීවරණ ධර්මයන් බැහැර කරමින් සිත පිරිසුදු කරන්න. ඊට පස්සේ දැන් රාත්‍රියේ මැදියම් යනවනේ. මැදියම් යමේදී ඔබ දකුණු පැත්තට හැරිලා සිංහ සෙයියාවෙන් දකුණු පාදයේ උඩින් වම් පාදයේ මෑත් කොට තියාගෙන පාන්දරින් නැගිටිනවා කියන උට්ටාන සංඥාව මෙනෙහි කරලා මම උදේම නැගිටිනවා කියලා මෙනෙහි කරලා සැතපෙන්න. දවල් කාලයේ සක්මන් කරමින් ඇවිදිමින් ධර්මයේ හැසිරෙන්න කිව්වා. රාත්‍රී කාලයේ ප්‍රථම යාමේදීත් සක්මන් කරමින් ඇවිදිමින් ධර්මයේ හැසිරෙන්න කියලා කිව්වා. රාත්‍රී කාලයේ මධ්‍යම යාමේදී සිංහ සෙයියාවෙන් දකුණු පැත්තට හැරලා දකුණු කකුල උඩින් වම් කකුල තියාගෙන මම උදේම නැගිටිනවා කියන සංඥාව මෙනෙහි කරලා නිදා ගන්න කියලා කිව්වා. එහෙම නිදාගෙන උදේම ඇහැරිලා ඒත් සක්මන් කරමින් ඉඳගනිමින් ධර්මයේ හැසිරෙන්න කිව්වා. මේ හිතේ නීවරණ ධර්මයන් බැහැර කරගනිමින් සිත පිරිසිදු කරන්න කියලා වදාළා. මේ භික්ෂුව කාලයක් තිස්සේ ඔක කරගෙන ගිහිල්ලා යම් දවසක ඒක මනාකොට කරගන්න පුළුවන් වෙනවනේ. බුදුරජාණන් වහන්සේ වදාළා පින්න බ්‍රාහ්මණය යම් දවසක භික්ෂුව නිදි වරාගෙන භාවනා කිරීමෙහි යෙදෙනවද? එතකොට තථාගතයන් වහන්සේ ඔහුව තවදුරටත් හික්මවනවා. කොහොමද හික්මවන්නේ? ඊතා සිහිනුවණින් යුතුව බුදුරජාණන් වහන්සේ වදාරනවා දැන් මේ භික්ෂුවට කතා කරලා දැන් ඔය හොඳ සිහිනුවණින් වාසය කරන්න. හොඳ සිහිනුවණින් වාසය කරන්නේ කොහොමද භික්ෂුව? ඔබ ඉස්සරහට යනකොටත් සිහිනුවණින්ම වාසය කරන්න. ඉස්සරහට යනකොටත් හිතේ අකුසල් හටගන්න නැති වෙන්න හිත එක්තැන් කරලා යම්කිසි ධර්ම මානසිකාරයක හිත යොදවන්න. ඊට පස්සේ ආපසු හැරිලා එනකොටත් එහෙම කරන්න. ඉදිරිය බලනකොටත් එහෙම කරන්න. වටපිට බලනකොටත් සිහිනුවණින්ම කරන්න. අත්පා හකුලන විට දිගහරින විට සිහිනුවණින්ම කරන්න. ඔබ දෙපටි සිවුර පොරවන විට පාත්‍රය ගන්න විට තන පිට සිවුර පොරවන විට සිහිනුවණින්ම කරන්න. දන් වළඳනකොට සිහිනුවණින්ම කරන්න. ඒ වගේම යම් කිසි දෙයක් පානය කරනකොට රස විඳිනකොට නුවණින්ම කරන්න. පින්වත්නි බුදුරජාණන් වහන්සේ ඊළඟට වදාලා අඩුම තරමේ වැසිකිලි කැසිකිලි යනකොටවත් මේ හිත අකුසලයට යටපත් වෙන්න දෙන්න එපා. ඒ අවස්ථාවේදී සිහිනුවණින් කටයුතු කරලා ඒ අවස්ථාවේදී සිහිනුවණින්ම වාසය කරන්න කියලා. අකුසල් සිතුවිලි එන්න දෙන්න එපා කියලා. ඊළඟට ගමන් කරන විට නැවතී සිටින විට වාඩි වී ඉන්න විටත් නිදන විටත් නිදි වරණ විටත් කතාබස් කරනකොටත් නිහඬව ඉන්නකොටත් සිහිනුවණින්ම ඉන්න කියලා වදාලා. මේ හැම අවස්ථාවකදීම සිහිනුවණින් වාසය කරමින් අකුසල් විතර්ක සිතට එන්න දෙන්නේ නැතුව
කුසල් විතරකවලම සිත රඳවා ගනිමින් සිහි නුවණින්ම වාසය කරන්න කිව්වා. බුදුරජාණන් වහන්සේ මේ විදිහට වදාළන පස්සේ මේ භික්ෂුව ඒ විදිහටම ඇවිදින විටත් නැවත ගමන් කරන විටත් හැම වෙලාවකදීම මේ සිත කෙරෙහි මනා සිහි නුවණින් වාසය කරමින් හිතට අකුසල් සිතුවිලි එන්න දෙන්නේ නැතුව මනා සිහි නුවණින් වාසය කරනවා. කිසිම අවස්ථාවක මේ බුදුරජාණන් වහන්සේ වදාළ කිසිම අවස්ථාවක තමන්ගේ හිත අකුසලයට යට වෙන්න දෙන්නේ නැතුව මනා සිහි නුවණින් වාසය කරනවා. මේ විදිහට මනා සිහි නුවණින් වාසය කරනකොට බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් බ්‍රාහමණය යම් දවසක භික්ෂුව සිහි නුවණින් යුතුව වාසය කරයිද ඊළඟට බුදුරජාණන් වහන්සේ ඔහුව මේ විදිහට හික්මවනවා. කොහොමද හික්මවන්නේ? පින්වත් භික්ෂුව දැන් ඔබ හුදකලා සේනාසන තියෙනවා. ඒ කියන්නේ ආරණ්‍ය තියෙනවා, රුක්සෙවණ තියෙනවා, කඳු තියෙනවා, දියඇලි තියෙනවා, ගිරිගුහා තියෙනවා, සොහොන් තියෙනවා, වනලැහැබ තියෙනවා, එලිමහන් තියෙනවා, පිදුරු ගෙවල් තියෙනවා. මේ ආදිය ඇසුරු කරන්න. දැන් මේ භික්ෂුවට හොඳ සිහිනුවණක් තියෙනවා. සමාධිය වඩන්න පුළුවන් හොඳ හිතක් තියෙනවා. බරපතල කෙලෙස් වලින් හිත ග්‍රහණය කරගෙන නැහැ. ඒවට යට වෙන්නේ නැහැ. ඒ විදිහේ දැන් යම් තාක් දුරට දිනු කරපු හොඳ හිතක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ ඊළඟට මෙයාට වදාරනවා පින්වත් භික්ෂුව දැන් ඔයා නිදහස් තැනක හුදකලාවේ කල් ගෙවන්න පුරුදු වෙන්න. ඒ කාලේ පින්වත්නි බුදුරජාණන් වහන්සේ අවවාද කරලා භික්ෂුව පිටත් කරාට පස්සේ භික්ෂුව ගොඩාක් බොහෝ වෙලාවට සොහොනට යනවා. මිනිස්සුන්ගෙන් ඈත් වෙලා ආරණ්‍යට යනවා. මිනිස්සුන් දකින්න නැති බොහෝ ඈත පළාත් වලට තමයි මේ හුදකලාවේ වාසය කරන්න කැමති භික්ෂුන් වහන්සේලා යන්නේ. පින්වත්නි ඔබට මතකද වෛශ්‍රවණ දිව්‍ය රාජ්‍ය බුදුරජාණන් වහන්සේ ගාවට ඇවිල්ලා ආටානාටිය සූත්‍රය දේශනා කරපු වෙලාව. ඒ ආටානාටිය සූත්‍රය දේශනා කරන්න මේ ඒ ආරක්ෂාව වෛශ්‍රවණ දෙවියෝ කියන්නේ හේතුව තමයි බුදුරජාණන් වහන්සේට වදාරනවා මේ වෛශ්‍රවණ දෙවියෝ කියනවා බුදුරජාණන් වහන්සේ මේ සමහර ශ්‍රාවකයෝ ඉන්නවා බුදුරජාණන් වහන්සේගෙන් අවවාද අනුශාසන අරගෙන මිනිස්සුන්ගෙන් වෙන් වෙච්ච මිනිස්සුන්ගේ හොර රහස් කටයුතු සුදුසු හුදකලා තැන් වලට යනවා. හුදකලා තැන් වලට යනවට ගියාට පස්සේ එතන ඉන්නවා අපිට අවනත නැති දරුණු යක්කු ඉන්නවා. දරුණු පෙරේතයෝ ඉන්නවා. මේ අයගෙන් කරදර වෙන්න පුළුවන්. ඒ නිසා මේ ආටානාටි ආරක්ෂාව භික්ෂුන් වහන්සේලාට ඉගෙන ගන්න කියන්නේ කියලා තමයි වෛශ්‍රවණ දිව්‍ය රාජ්‍ය බුදුරජාණන් වහන්සේට වදාළේ. පින්වත්නි බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පස් වෙනකොට මාර පරාජය කළ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත් වුණේ. බුදුරජාණන් වහන්සේ කෙනෙක් පහළ වෙන්නේ නැති කාලෙදී පසේ බුදුරජාණන් වහන්සේ මාර්යාව ඍජුවම පරාද කරන්න බැරි නිසා තමයි ධර්ම ප්‍රචාරය කරන්න බැරි. ඉතින් බුදුරජාණන් වහන්සේ නම පහළ වෙලා මාර්යාව පරාජය කරාට පස්සේ ඒ මාර්යාට යම්කිසි බලපෑමක් කරන්න පුළුවන්ද? ඒ බලපෑම කරන්න බැරි වෙනවා. ඉතින් පින්වත්නි දැන් මිනිසුන්ගේ ගොඩාක් අකුසල් බලවත් වෙලා තියෙනවා. දැන් නැවතත් ඔහුගේ පාලනයට මේ ලෝකේ නතු වෙමින් යනවා. ඒක බුදුරජාණන් වහන්සේගේ කාලේ බණ භාවනා කරන්න හොඳම තැන සොහන වුණාට බණ භාවනා කරන්න හොඳම තැන හුදකලා කැලෑ වුණාට දැන් ඒ තැන්වල බණ භාවනා කරන්න භික්ෂුන් වහන්සේලාට බෑ. ඒ තැන්වල බණ භාවනා කරන්න දැන් ගියපු ගමන් වෙන්නේ විශාල අමනුෂ්‍ය කරදර වලට භාජන වෙන්න සිද්ධ වෙනවා. බලන්න පින්වත්නි කාලයේ වෙනස. ඉතින් අපි හිත පහදවා ගන්න ඕනේ බුදුරජාණන් වහන්සේ පහළ වෙලා ඉන්න කාලේ රහතන් වහන්සේලා ධර්මය අවබෝධ කරේ මෙහෙමනේ කියලා. පින්වත්නි හිත පහදවා ගන්න මේ ගණක මොග්ගල්ලාන බ්‍රාහ්මණයන් බුදුරජාණන් වහන්සේ වදාරන්නේ නිවනට යන ඍජු මාර්ගය. අපිට ගමන් මේ මාර්ගයේ ගමන් කරලා මේ ජීවිතේ ධර්මය අවබෝධ කරගන්න බැරි වෙන්න පුළුවන්. නමුත් අපිට පුළුවන් මේ ප්‍රතිපදාව ගැන හිත පහදවා ගන්න. මේ බුද්ධ දේශනාව තුළින් ප්‍රතිපදාව ගැනම හිත පහදවා ගන්න. පින්වත්නි බුදුරජාණන් වහන්සේ මේ විදිහට මේ භික්ෂුවට හුදකලා වාසස්ථානවල කල් ගෙවමින් මේ හිතේ තියෙන පංච නීවරණ ධර්මයන් බැහැර කරන්න කියලා බුදුරජාණන් වහන්සේ ඊළඟට වදාරනවා. ඊට පස්සේ ඒ භික්ෂුව දැන් හුදකලා ස්ථානයකට ගිහිල්ලා හවස් වරුවේ පිණ්ඩපාතයෙන් වැළකීලා දැන් උදේවරුේ පිණ්ඩපාත වැඩලා දානි වළඳලා හවස් වරුවේ පිණ්ඩපාතයෙන් වැළකීලා
පළකක් බැඳගෙන වාඩි වෙලා කය ඍජු කරගෙන භාවනා අරමුණේ සිහිය පිහිටවා ගන්නවා. ඔහු තමාගේ ලෝකයේ ඇති ලෝභය ප්‍රහාණය කරනවා. දැන් තමාගේ හිත තුළ තියෙන ලෝභය බලනවා. ලෝභය ප්‍රහාණය කරනවා. ඒ ලෝභයට හිතට එන්න දෙන්නේ. ඊට පස්සේ දේශයට හිතට එන්න දෙන්නේ. ද්වේෂයෙන් හිත පිරිසිදු කරනවා. සියලු ප්‍රාණීන් කෙරෙහි අනුකම්පාවෙන් බලලා මෙස් හිත පතුරවනවා. ඒ වගේම නිදිමත අලස බව එන්න දෙන්නේ. ඒ වගේම හොඳින් ආලෝක සංඥාව වඩනවා. සිහිනුවණින් නිදිමත අලස බවෙන් සිත පිරිසිදු කරනවා. ඒ වගේම සිතේ විසිරීම, සිතේ පසුතැවීම මේවා සිත ප්‍රහාණය කරමින් හොඳ සිහිනුවණින් වාසය කරනවා. ඒ වගේම සැකය දුරු කරමින් බුදුරජාණන් වහන්සේ කෙරෙහි තියෙන සැකය දුරු කරමින් ධර්මයේ කෙරෙහි තියෙන සැකය දුරු කරමින් මේවා දුරු කරමින් විචිකිච්ඡාවෙන් සැකය ප්‍රහාණය කරමින් සැකයෙන් හිත පිරිසිදු කරනවා. මේ විදිහට පංච නීවරණයන්ගෙන් හිත පිරිසිදු කරමින් වාසය කරනවා. පින්වත්නි බුදුරජාණන් වහන්සේ ඒක වදාලා ඒක හරියට මෙන්න මේ වගේ තියක්. පංච නීවරණයන්ගෙන් සිත නිදහස් කරගන්නවා කියලා කියන්නේ හිතන්න කෙනෙක් ණයක් ගන්නවා. ණයක් අරගෙන ඔහු ව්‍යාපාරයක් පටන් ගන්නවා. ණයක් අරන් ව්‍යාපාරයක් පටන් ගන්න හැමෝගෙම ව්‍යාපාර සාර්ථක වෙනවද? හැමෝගෙම ව්‍යාපාර සාර්ථක වෙන්නේ නැහැ. බොහොම කලාතුරකින් එක්කෙනෙකුගේ දෙන්නෙකුගේ ඒ ණය අරගෙන ව්‍යාපාර කරලා දුක් මහන්සියෙන් කාලයක් තිස්සේ කරගෙන යනකොට එයාගේ ව්‍යාපාරය සාර්ථක වෙනවා. සමහර අයගේ සාමාන්‍ය ප්‍රමාණික ජීවිතේ ගැට ගහ ගන්න පුළුවන් වෙන සාර්ථක වෙනවා. සමහර අයගේ බංකොලොත් වෙලාම යනවා. මෙහෙම වෙන පුද්ගලයා අතරේ ණයක් අරගෙන ව්‍යාපාරයක් පටන් අරගෙන හොඳට දියුණුවක් ලබලා ණයක් ගෙවලා තමන්ගේ අතේ ආදායමකුත් ඉතුරු වෙනවා. අන්න ඒ වගේ තමයි මේ පංච නීවරණය ප්‍රහාණය කරාට පස්සේ හිතට ඇති වෙන සතුට කියලා බුදුරජාණන් වහන්සේ වදාලා. ණයක් ගෙවලා ඉවරයි, ව්‍යාපාරිත සාර්ථක වෙලා තමන්ගේ අතට හොඳ ආදායමකුත් තියෙනවා. එතකොට මේ මිනිස්යන් මොන වගේ සතුටක් හිතට දැනෙනවද? ඒ වගේ සතුටක් මේ පංච නීවරණ වලින් යටපත් වෙලා ඉඳලා පංච නීවරණ බැහැර වුණාට පස්සේ, తాවකාලිකව හෝ යටපත් කරාට පස්සේ ඒ වගේ අප්‍රමාණ සතුටක් එනවා කිව්වා. ඒ වගේම හිතන්න උපතින්ම වහලෙන් ඔහු තමන්ගේ ස්වාමී පුත්‍රයාගේ යටතේමයි ඉන්න ඕනේ. ඔහුගේ අදහස් වලට යටත් වෙලාමයි ඉන්න ඕනේ. ඔහුගේ ඕනෑපාකම් වලටමයි කටයුතු කරන්න ඕනේ. මෙහෙම වාසය කරන කෙනෙකුට සම්පූර්ණ නිදහසක් හම්බෙනවා එකපාරටම. ඔහු වහල් භවෙන් අත් මිදලා ඒ ස්වාමි පුරුෂයාගේ ස්වාමියාගේ යටට අන්නට විතරක් යටත් වෙලා ඉන්නේ නැතුව ඔහුට නිදහසේ ජීවත් වෙන්න අවස්ථාවක් හම්බෙනවා. අන්න ඒ වගේ කියලා වදාලා මේ පංච නීවරණයන්ගෙන් සිත බැහැර කරාට පස්සේ ඔහුට අප්‍රමාණ වහල් භවයෙන් නිදහස් වුණා වගේ අප්‍රමාණ සතුටක් දැනෙනවා කියලා වදාලා. ඒ වගේ අපි මේ පංච නීවරණයන්ට වහල් භවෙන් යුක්තව වාසය කරේ. ඒ විදිහට මේ පංච නීවරණයන් වහල් භවෙන් යුක්තව වාසය කරපු අපි වහල් භවෙන් අත් මිදිනවා වගේ ලොකු සතුටක් දැනෙනවා මේ පංච නීවරණයන් යටපත් කරාට පස්සේ. පින්වත්නි මෙහෙම පංච නීවරණයන් යටපත් කරලා මෙහෙම සුවසේ හිතේ සතුටින් වාසය කරනකොට බුදුරජාණන් වහන්සේ වදාලා ඔහුගේ හිතට පුදුමාකාර සතුටක් ඇති වෙනවා. ඇයි? පංච නීවරණයන් ඔහුගේ සිතේ යට කරගෙන නැහැ. පංච නීවරණයන් දැන් යටපත් කරලා ඔහුගේ සිත ප්‍රීතියෙන් වාසය කරනවා. මේ සමාධිය වැඩුණ අවස්ථාවක් හිතේ. නිවන ආවරණය කරලා තියෙන ධර්මයන් යටපත් කරලා සමාධිය උපදවා ගන්නවා. ඒ හිතේ ඇති වෙන සතුට නිසාම ඔහු අකුසල් විතරක බැහැර කරලා කුසල් විතරක උපදවාගෙන පළවෙනි ධානය උපදවා ගන්නවා. ඒ කොහොමද? අකුසල ධර්මයන්ගෙන් වෙන් වෙලා විතරක ਵਿਚාර සහිත ප්‍රීතිය හා සැපය ඇති පළවෙනි ධානය උපදවාගෙන වාසය කරනවා. ඒක හරියට මේ වගේ දෙයක්. ඒ කාලේ මේ වගේ සබන් තිබ්බේ නැහැ. නාන හුණු කියලා જાතියක් තිබ්බා. රජ්ජුරුව හෝ සිටු පුත්‍රයා හෝ සිටු දේවිය නානකොට තමන්ගේ යටහත් පහත් සේවකයන් ඒ නහන සුණු අරගෙන තැටියකට ඒ කුඩු දාලා වතුර ටිකක් දදා හොඳට අනනවා. වතුර ඉහ ඒක අනලා ලස්සන බෝලයක් බවට පස් කරගන්නවා ඇඟේ ගාන්න පුළුවන් වෙන්න.
ඒ බෝලේ ඒ හුණු තැවරුනේ බෝලේ වතුර තියෙනවා. හොඳට වතුර ඒ ඇතුලේ තෙතමනය හොඳට ඇතුලේ තෙතමනය තියෙනවා. හැබැයි ඒකෙන් වතුර බේරෙන්නේ නැහැ. ඇතුලේ තෙතමනය තියෙනවා අර බෝලේ. ඒ වගේ නහන සුණු හොඳට කලවම් වෙලා ඒ හැම තැනකම හැම සුණු කෑල්ලකම හැම කුඩු කෑල්ලකම හොඳට වතුර තියෙනවා වගේ හැම එකක්ම හොඳට පැංගිලා තියෙනවා වගේ මේ වගේ තමයි හිතේ ප්‍රීතිය සතුට හැම තැනම පැතිරලා තියෙනවා කිව්වා. සිත එකඟ භවෙන් යුක්ත වුණාට පස්සේ ඒ හිතේ තියෙන ප්‍රීතිය සැපේ මුළු හිත පුරාම පැතිරලා තියෙනවා. ඒක මේ හැම රෝපණ කූපයකටම දැනෙනවා කියලා වතාලා. මේ විදිහට පළවෙනි ධානයෙන් වාසය කරනවා කියලා වතාලා. මෙහෙම පළවෙනි ධානයෙන් වාසය කරනකොට එයා දෙවෙනි ධානය පුදවා ගන්නවා. දෙවෙනි ධානයත් ඒ වගේ. හිතන්න පොකුණකට කොහෙන්වත් වතුර එන්නේ නැහැ. වහින්නෙත් නැහැ. ඒ පොකුණෙම තියෙන උල්පත් වලින් හොඳට සිසිල් ජලය ඇවිල්ලා ඒ පොකුණ හැමතැනම සීතල වෙනවා. උල්පත් ජලයෙන් හැමතැනම පිරිසිදු වෙලා යනවා. ඒ වගේ දෙවෙනි ධානය උපදවා ගත්තට පස්සේ ඒ විතර්ක ਵਿਚාර රහිතව හිතේ ඇති වෙන සමාධියෙන් හිත ප්‍රීතියටපත් වෙලා යනවා. කෙනෙක් දෙවෙනි ධානය උපදව ගත්තම අන්න ඒ විදිහට බුදුරජාණන් වහන්සේ වදාලා මේ සියලුම මේ හිත ප්‍රීතියටපත් වෙලා යනවා කියලා. ඊට පස්සේ එයා කොහොම හරි දෙවෙනි ධානයෙන් තුන්වෙනි ධානයට හිත වඩා ගන්නවා. දෙවෙනි ධානයෙන් තුන්වෙනි ධානයට හිත වඩා ගත්තට පස්සේ ඒ සමාධියට දැනෙන්නේ හිතන්න ජලයේ ඇතුළේදීම නෙළුම් මලක් හරි මානෙල් මලක් හරි ඕලු මලක් හරි වතුරේ ඇතුළේම පිපෙනවා. වතුරේ ඇතුළේම පිපිලා පොහොට්ටුව වතුරේ ඇතුළේම පිපෙනවද? ඒ මලේ හැම පෙත්තකටම හැම රේණුවකටම අර සිසිල් ජලය හොඳින් වදිනවා. අන්න ඒ වගේ ඒ තුන්වෙනි ධානයෙන් ඇති වෙන සිතේ ඒකාග්‍රතා සමාධියෙන් ඇති වෙන සතුට මේ රෝම කූපයක් ගානේ හැම තැනම පැතිරලා තියෙනවා කිව්වා. කොහොම තුන්වෙනි ධානයෙන් වාසය කරලා මෙයා හතරවෙනි ධානයට සමවදිනවා. හතරවෙනි ධානයට සමවැදුණාට පස්සේ මෙයා ඒක පිරිසුදු උපේක්ෂාව, පාරිශුද්ධ උපේක්ෂාව. ඒක හරියට මේ වගේ කියලා බුදුරජාණන් වහන්සේ වදාලා. යම් කිසි කෙනෙක් හිසේ සිට පාදාන්තය දක්වා සුදු රෙදි වලින් ඇඟ වෙලා ගන්නවා. හිසේ සිට පාදාන්තය දක්වා සුදු රෙදි වලින් ඇඟ වෙලා ගත්තට පස්සේ ඔහුගේ හැමතැනම සුදු රෙදි වලින් වෙලිලා තියෙන්නේ. අන්න ඒ වගේ තමයි කියලා බුදුරජාණන් වහන්සේ වදාලා. යම් කිසි කෙනෙක් පාරිශුද්ධ උපේක්ෂාවෙන් වාසය කරනවද ඔහුගේ මුළු සිතම පාරිශුද්ධ උපේක්ෂාවෙන් වෙහිලා තියෙන්නේ කියලා. ඔන්න උච්චරයි බ්‍රාහ්මණයට බුදුරජාණන් වහන්සේ වදාළේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් බ්‍රාහ්මණය ওই විදිහට පළවෙනි ධානයත් උපදවාගෙන දෙවෙනි ධානය තුන්වෙනි ධානය උපදවාගෙන හතරවෙනි ධානයට සමවැදිලා මේ භික්ෂුව වාසය කරනවා. බ්‍රාහ්මණය හැව පිළිවෙලින් හික්මීමක් පිළිවෙලින් කිරීමක් ප්‍රතිපදාවක් තියෙනවා කියලානේ. ඕක තමයි ප්‍රතිපදාව කියලා වදාලා. මේ විදිහට පින්වත් බ්‍රාහ්මණය මේ මං දේශනා කරපු මාර්ගයේ තියෙනවනේ. අරහත්ත්වයට නොපැමිණි අනුත්තර වූ නිවන පතමින් වාසය කරන යම් භික්ෂුවක් වෙද්ද ඒ භික්ෂුන් වහන්සේලාටත් මා විසින් මේ කරන ওই විදිහට කරපු අනුශාසනාව ওই විදිහටම තමයි අනුශාසනා කරන්නේ. ওই විදිහට අනුශාසනා කරනවා. ඒ වගේම අරහත් වූ ශ්‍රාවකයන්ටත් ආශ්‍රවයන් ශය කළා වූ නිවන් මඟ සම්පූර්ණ කළා වූ කල යුත්තේ කළා වූ කෙලෙස් බර බැහැල කළා වූ පිළිවෙලින් පැමිණි උතුම් අරහත් අර්ථය ඇති භව සංයෝජන නැති කරලා දැම්ම භව සංයෝජන ගෙවා දැම්ම අවබෝධයෙන්ම ලත් විමුක්තියෙන් යුතු යම් භික්ෂුවක් සිටිනවද ඒ රහතන් වහන්සේලාට පවා මම ওই විදිහටම තමයි අවවාද කරන්නේ. ওই විදිහට අවවාද කරාට පස්සේ හික්මෙන භික්ෂුවකට උනත් සීක භික්ෂුවකට උනත් අසීක භික්ෂුවකට උනත් සුවසේම වාසය කරන්න පුළුවන්. සිහිනුවණින් සුවසේම මේ ජීවිතේ වාසය කරන්න පුළුවන් කියලා වදාලා. ඊට පස්සේ මේ විදිහට වදාලට පස්සේ දැන් ওই නිවනට යන මාර්ගයේ වදාලට පස්සේ මොග්ගල්ලාන බ්‍රාහ්මණය අහනවා ඇත්තෙම බවත් ගෞතමයන් වහන්සේ ශ්‍රාවකයන්ට ওই විදිහට ධර්මයේ දේශනා කරාට පස්සේ අවවාද කරද්දී හැමෝම ওই ධර්ම මාර්ගයේ ගමන් කරලා හැමෝම නිවන අවබෝධ කරනවද කියලා ඇහුවා. හැමෝම නිවන් අවබෝධ කරනවද මේ ওই බණ අහන කියලා. හැමෝම අවබෝධ කරන්නේ නැහැ කියලා කිව්ව බුදුරජාණන් වහන්සේ. ඇයි බුදුරජාණන් වහන්සේගෙන් ධර්මයේ ඇහුව දේවදත්තන් අවබෝධ කරේ නැහැ. බණ අහපු හැම දිනම අරහතේටපත් වුණා කියලා එකක් වුණේ නැහැ. එහෙනම් මේ බ්‍රාහ්මණය අහනවා මේ නිවනකුත් තීද්දී බුදුරජාණන් වහන්සේ ධර්ම මාර්ගය දේශනා කරද්දී ඒක අහන්න භික්ෂුන් වහන්සේලාත් ඉද්දී ඒ ධර්ම මාර්ගයේ ගමන් කරන හැමෝම නිවන් දකින්නේ නැත්තේ කියලා.
හරි. එහෙනම් බ්‍රාහ්මණිය මම ඔබෙන් අහන්නම් ඔබ කැමති විදිහට උත්තර දෙන්න කිව්වා. ඔබ රජගහ නුවරට යන්න පාර කියන්න දන්නවද කියලා ඇහුවා. අනේ ස්වාමීනි මම දන්නවා කියලා කිව්වා. එහෙනම් ඔබ ගාවට එනවා කෙනෙක් රජගහ නුවරට යන්න කැමති මට රජගහ නුවරට යන්න පාර කියන්න කියලා කියනවා. ඊට පස්සේ ඔබ කියනවා ඔහොම කෙලින්ම යන්න කෙලින්ම ගිහිල්ලා අර අසවල් ගම හම්බ වෙනවා. ඒ ගම පාස් කරගෙන අසවල් නියං ගම හම්බ වෙනවා. ඒ ගම පාස් කරගෙන යන්න ඒ ගම පාස් කරාට පස්සේ මේ පැත්තට හැරෙන්න මේ පැත්තට එන්න ඊට පස්සේ කෙලින්ම යන්න. ගියාට පස්සේ ඔයාට ලස්සන ආරාමයන්ගෙන් පිරිස ලස්සන පොකුණ තියෙන ලස්සන උද්‍යාන තියෙන රජගහ නුවර දකින්න හම්බ වෙනවා කියලා. ඔහොම මාර්ගය අහගත්තේ ඒ කෙනා ඒ මාර්ගේ යන්නේ නැතුව වෙන පාරක් හොයාගෙන වෙන පාරකින් ගිහිලා අතරමං වෙනවා කිව්වා. තව කෙනෙක් ඉන්නවා රජගහ නුවරට යන්න කැමති. එයාත් ඔයාගෙන් මාර්ගය අහනවා අර විදිහටම මාර්ගය කියනවා. එයා ඔයා කියපු විදිහටම ඒ මාර්ගයේ ගිහිල්ලා ඒ නියංගම් පාස් කරගෙන ගිහිල්ලා ඒ විදිහටම ලස්සන පොකුණු තියෙන ලස්සන උද්‍යාන තියෙන ලස්සන නුවර ඒ රජගහ නුවරටම යනවා කියලා කිව්වා. ඉතින් බ්‍රාහ්මණය දැන් බලන්න ඔයා පාර කිව්ව එක්කෙනෙක් ගියා එක්කෙනෙක් ගියේ නෑ. ඒකට හේතුව මොකද්ද කියලා ඇහුවා. ඉතින් රජගහ නුවරකුත් තියෙනවා නම් රජගහ නුවරට යන්න පාරක් තියෙනවා නම් රජගහ නුවරට යන්න පාර කියන්න ඔයත් ඉන්නවා නම් ඇයි ඒ දෙන්නම රජගහ නුවරට ගියේ නැත්තේ කියලා. අනේ බවත් ගෞතමයන් වහන්සේ මම කියන්නේ මට කරන්න පුළුවන් පාර කියලා දෙන එක විතරයි. මට මාර්ගය පෙන්වලා දෙන එක විතරයි කරන්න පුළුවන්. ඉතින් මම මොනවා කරන්නද එක්කෙනෙක් පාර වරද්දගත්තට කියලා. බුදුරජාණන් වහන්සේ වදාලා බ්‍රාහ්මණය මටත් පුළුවන් නිවනට යන මාර්ගය කියලා දෙන්න විතරයි. තථාගතයන් වහන්සේ කරන්නේ ධර්මීය දේශනා කරන එක විතරයි. නිවනට එක්කයි යන්න අතින් ඇදගෙන එක්කයි යන්න තථාගතයන් වහන්සේට බෑ. ඇවිදගෙන යන්න පුළුවන් ගමනක් නෙවෙයි මේ නිවන් දකින්නවා කියලා කියන්නේ. ඉතින් මම ධර්මයක් දේශනා කළා. ඒ ධර්මය අහන අය ධර්මය අහලා වෙන මාර්ගයක් අරන් ගියට මම මොනව කරන්නද කියලා ඇහුවා. බලන්න පින්නොත් ඊට පස්සේ මේ බ්‍රාහ්මණයා හොඳටම බුදුරජාණන් වහන්සේ කෙරෙහි පහදිනවා. පහදිලා මෙහෙම උපමාවක් කියනවා. ගෞතමයන් වහන්සේ මුල් වලින් සුවඳ හමන දේවල් තියෙනවා. මුල් වලින් සුවඳ හමන දේවල් අතර අග්‍ර කළු අගිල් මුල්. මුල් වලින් සුවඳ හමන දේවල් වලින් කළු අගිල් මුල් අග්‍රයි. අරටුවෙන් සුවඳ හමන දේවල් වලින් රත් හඳුන් අරටුව අග්‍රයි. මල් වලින් සුවඳ හමන දේවල් වලින් දෑසමන් මල අග්‍රයි. ලෝකයේ බවත් ගෞතමයන් වහන්සේ මේ ලෝකයේ ඇති ධර්මාවාද අතරින් ධර්මානුශාසන අතරින් බවත් ගෞතමයන් වහන්සේගේ අනුශාසනාව බවත් ගෞතමයන් වහන්සේගේ ධර්මයේ අග්‍රයි කියලා මෙයා බුදුරජාණන් වහන්සේ ශ්‍රී සද්ධර්මයේ ආරි මහා සංඝරත්නයේ සරණ යනවා. බවත් ගෞතමයන් වහන්සේ මම ජීවිතයේ තිබෙන තුරාවට තුරුවන් සරණ යනවා කියලා බුදුරජාණන් වහන්සේ සරණ යනවා. පින්වත්නි අපිට කරන්න තියෙන්නේ බුදුරජාණන් මේ දේශනාව ශ්‍රවණය කළා මේ මාර්ගයට පහදින්න. බුදුරජාණන් වහන්සේට පහදින්න. ශ්‍රී සද්ධර්මයට පහදින්න. ආරි මහා සංඝයාට පහදින්න. ඒ උතුම් නිවනට පහදින්න. මේ ටික නමුත් අපේ සීලය රකින්න උත්සාහ කරන්න ඕනේ. සිත සංවර කරන්න උත්සාහ කරන්න ඕනේ. ඉන්ද්‍රිය සංවර කරන්න උත්සාහ කරන්න ඕනේ. අපිට මේ ජීවිතේ සෝවාන් වෙන්න, සකදාගාමී වෙන්න, අනාගාමී වෙන්න, අරහත් වෙන්න පින නැති වෙන්න පුළුවන්. නමුත් අපිට පුළුවන් මේ බුද්ධ දේශනාව කෙරෙහි හිත පහදවා ගන්න. හිත පහදවා ගන්නකින් මහත්ඵල මහානිසංස පින් රැස් වෙනවා. අග්‍රතැනට හිත පහදවා ගත්තොත් අග්‍ර විපාක ලැබෙනවා. ඉතින් පින්වත්නි මේ බුදුරජාණන් වහන්සේ ගණක මොග්ගල්ලාන බ්‍රාහ්මණයට වදාළ සූත්‍ර දේශනාව කෙරෙහි සිත පහදවාගෙන තුනුරුවන් කෙලේ අචර ප්‍රසාදයට පත් වෙන්න ආර්යකාන්ත සීලයක් ආරක්ෂා කරගන්න චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න අප සියලු දෙනාටමත් මේ පින් හේතුපකාර වේවා. සාදු සාදු සාදු. පින්වත්නි අද මේ ධර්ම දේශනාවට අනුග්‍රහය දක්වන්නේ ඕස්ට්‍රේලියාවේ පර්ත් නගරයේ වෙසෙන ඒ පින්වත් නිලන්ත බණ්ඩාර ශනෝපා බණ්ඩාර යන්නේ දෙපළ විසින්. ඉතින් අපි මේ රැස් කළා වූ සීලෝම කුසල පුණ්‍ය සම්භාර ධර්මිය පින් කැමති සීල දෙවියන්ට අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. ඒ සීල දෙවියෝ මේ සීල පින්වතුන්ට ධාර්මික ආරක්ෂා රැකවරණය සපයත්වා. ඒ දෙවියෝද චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරත්වා. සාදු සාදු සාදු. ඒ වගේම මේ රැස් කළා වූ සීලෝම කුසල පුණ්‍ය සම්භාර ධර්මයන්
මේ පින්වතුන් නමින් මේ නිලන්ත බණ්ඩාර සහ ශානෝපා බණ්ඩාර යන දෙපළ විසින් මිය පරලොව ගිය වූ සීලුම් මළගේ ඥාතීන්ටත් ඔවුන්ගේ නෑදෑ හිත මිතුරු සියලු දෙනාම නමින් මිය පරලොව ගිය සීලුම් මළගේ ඥාතීන්ටත් මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන සී පින්වතුන් නමින් මිය පරලොව ගියා වූ සීලම මළගේ ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ සියලු දෙනා පරලොව වශයෙන් සැපවත් වෙත්වා සුවපත් වෙත්වා. නුදුරු භවයකදීම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරන්වා. සාදු සාදු සාදු. ඒ වගේම මේ රැස් කළා වූ සීලම කුසල පුණ්‍ය සම්භාර ධර්මයන් අපගේ ගුරු දේවෝත්තම පින්නල් ලොකු ස්වාමීන් වහන්සේට අනුමෝදන් වෙත්වා. ඒ වගේම මහමෙණා වාසී රටලෝක වාසී පින්වත් සිල් ගුණ ධර්ම ආරක්ෂා කරන පින්වත් ස්වාමීන් වහන්සේලාට මේ පින් අනුමෝදන් වෙත්වා. අනගාരിക මෑණිවරුන්ට අනගාരിക දූපතුන් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ සිළු දෙනා සැපවත් වෙත්වා සුවපත් වෙත්වා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිර ජීවනය ලබත්වා. ගෞතම බුදු සසුන තුලදීම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරත්වා. සාදු සාදු සාදු. ඒ වගේම මේ නිලංක බණ්ඩාර සහ සනෝපා බණ්ඩාර යන දෙපළට නිවන් දකින තුරාවටම කල්යාණ මිත්‍ර ආශ්‍රය කරන්න ලැබේවා. සිල් ගුණ ධම්ම ආරක්ෂා කර ගනිමින් නිදුක් නිරෝගී සුවපත් භාවය ලබා ගනිමින් ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන් වශයෙන් බුදුරජාණන් වහන්සේගේ මේ බුදු සසුනේදීම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරන්න වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. ඒ වගේම සුජීවත්ව වාසය කරන ඔවුන්ගේ දෙමාපියන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ සියලු දෙනා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා. ගෞතම බුදු සසුනේදීම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරත්වා. සාදු සාදු සාදු. ඒ වගේම මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන මේ සීලුම පින්වතුන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ ඒ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වෙත්වා. ගෞතම බුදු සසුනට සිව්පසයෙන් උපස්ථාන කරන්නා වූ සීලුම පින්වතුන් මේ පින් අනුමෝදන් වෙත්වා. ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකයන් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ සියලු දෙනා සැපවත් වෙත්වා සුවපත් වෙත්වා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිර ජීවනය ලබත්වා. මේ ගෞතම බුදු සසුන තුලදීම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න වාසනාව ලබත්වා. සාදු සාදු සාදු. සියලු දෙනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.